ඔබි වොෂින්ටන් ලා හැමදාම කියන හවුස් එක උඹ වරේ උඹේ රියල් මූණේ යකෝ මේ තියෙන්නේ රියල් මූණ. උඹලා තාම රියල් මූණ දැකලා නෑ. දැකලා නෑ බලාගෙන ඉන් හවුස් එකේ රියල් මූණ. උඹලට කොහමද අනිත් ඒවා රියල් මූණ වලින් ඇවිල්ලා ඇරපු ඇරිල්ල දැන් සැපද? උගන්ඩාවේ සල්ලි ගේන්න ඕනේ නැද්ද? පිට රටින් හාල් ගේන්නේ නෑ, පිට රටින් පොල් ගේන්නේ නෑ, පිට රටින් සීනි ගේන්නේ නෑ. දුඹුරු සීනි කඩේ වැව්වා බික්කුච්චෙන් කොහමද? තව ඕනේද? චිචිගේ රොකට් එක, චිචිගේ මාළේ. උඹ අවුස්සේ ගත්තා. උඹ අවුස්සගෙන ඉන්නේ. ඔන්න තව කියනවා ඈ. අපේ කාලේ තියෙන්නේ ඈ අපේ කාලේ දැන් තියෙන්නේ මේ තෙල් පෝලිම් නෑ, තෙල් පෝලිම් නෑ, ගෑස් පෝලිම් නෑ. අපේ කාලේ තියෙන්නේ චිත්‍රපටි පෝලිම් විතරයි කියලා කිව්වා. ඔව් දැන් පෙන්නනවා ඉම්පාලා පැලවත්ත බික්කුච්ච නිෂ්පාදනයක්. ඈ බික්කුච්ච නිෂ්පාදනයක්. පුනරුදේ දෝරගලයි. කවුද රංගන දායකත්වය? බිමල් රජිත චතුරංග. තව ඉන්නවා. දැන් සැපද? පොඩ්ඩක් කල්පනා කරලා බලන්න.